විශේෂයෙන්ම මේ වන විට ඔබ සියලු දෙනාම දන්නවා පසුගිය කාලේ ඉන්ධන ආනයනය කිරීමට අවශ්‍ය මූල්‍ය සහාය නොලැබීම නිසා අපිට සති දෙකක පමණ කාලයක් අපි ඇනවුම් කරන ලද ඩීසල් පෙට්‍රල් සහ අනෙකුත් ඉන්ධන අපේ රටට ආනයනය කිරීමේදී අපිට අභියෝගයක් තිබුණා. නමුත් අද දවසේ උදෑසන අපි මීට සති 3කට පෙර අපි ඇනවුම් කරන ලද සහ ගෙවීම් කරන ලද පළමු ඩීසල් නෞකාව අපේ රටට ඊයේ රාත්‍රී කාලයේදී ළඟා වුණා. ඒ වගේම එහි මේ වන විට ප්‍රමිතියේ කටයුතු පිළිබඳව ඒ පරිපාලන කටයුතු සිදු වෙමින් පවතිනවා. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා තවත් ඩීසල් නෞකාවක් අද රාත්‍රී කාලයේදී අපේ වරායට සේන්දු වීමට නියමිත වෙලා තිබෙනවා. එහි ප්‍රමිතිය පිළිබඳ කටයුතු නියාමනය කිරීමෙන් පසුව එහි ගොඩබෑමේ කටයුතුත් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අනුව ඩීසල් නෞකා දෙකක් අද දවසේ ගොඩබෑමේ කටයුත්තත් ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා තවත් අපි මුදල් ගෙවා තිබෙන පෙට්‍රල් නෞකාවක් අපි බලාපොරොත්තු වෙනවා 18 දිනය ඇතුළතදී හෝ 19 කියන දින ඇතුළත 18 19 කියන දින දෙක තමයි අපිට ලබා දීලා තියෙන නිශ්චිත වශයෙන් ලංකාවට ළඟා වෙන බවට එම නෞකාවේ ගොඩබෑමේ කටයුතුත් සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තවත් එක පෙට්‍රල් නෞකාවකට අපි ගෙවීම් කටයුතු කරලා තිබෙනවා. දැනට අපිට ලබා දීලා තියෙන කාලවකවානු අනුව උන් ලබා දීලා තියෙන IOC සමාගම ඉන්දියානු IOC සමාගම විසින් ජුලි මාසේ 22 23 කියන දින දෙක තුල එම පෙට්‍රල් නෞකාව ලැබෙන්න නියමිතලා තියෙනවා. ඒ අනුව ඩීසල් නෞකා දෙකක් පෙට්‍රල් නෞකා දෙකකට ජුලි මාසේ 23 වෙනිදාට පෙර මේ රටේ ගොඩබෑමේ කටයුතු කිරීම සඳහා අවශ්‍ය සියලුම මූල්‍ය ප්‍රතිපාදන මහා බැංකුව මහා භාණ්ඩාගාරය ඒ වගේම අමාත්‍යංශය හරහා මේ වන විටත් ඒ ගෙවීම් කටයුතු කරලා තියෙනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා ඒ ගොඩබෑමේ කටයුතු අවසන් වුණාට පසුව මේ රටේ බෙදා හැරීමේ කටයුතුත් නැවත වතාවක් ලංකා khනිජ තෙල් නීතිගත සංස්ථාව යටතේ පවතින විශේෂයෙන්ම සිපෙට්කෝ පිරෝම්හල් තුලින් ඒ කටයුත්ත කරන්න ඊට අමතරව LIOC සමාගමේ මේ වන විටත් අඛණ්ඩව ඒ බෙදා හැරීමේ කටයුතු සිදු වෙනවා. LIOC සමාගමේ නෞකාවක් මීට දින දෙකකට පෙර පෙට්‍රල් ඩීසල් කියන දෙකම අඩංගු නෞකාවකුත් මේ වන විට ත්‍රිකුණාමලේ ගොඩබෑමේ කටයුතු සිදු කරමින් පවතිනවා. ඊට අමතරව තවත් අපි එක ඩීසල් නෞකාවකට සහ බොරතෙල් නෞකා දෙකකටත් දැවිතෙල් නෞකාවකට ඇනවුම් කරලා තිබෙනවා. අපිට තාමත් නිශ්චිත වශයෙන් ඔවුන්ගේ පැමිණීමේ කාලය ලබා දීලා නැහැ. එම නෞකා පැමිණීමෙන් පසුව තමයි එහි ගෙවීම් කටයුතු අපි සිදු කළ යුත්තේ. එනිසා මේ මොහොතේ නොමැති වුණත් හිටපු ජනාධිපතිවරයා හැටියට 7 වන විධායක ජනාධිපතිවරයා ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමත් ඒ වගේම වර්තමාන වැඩබලන ජනාධිපතිතුමා රනිල් වික්‍රමසිංහ මැතිතුමත් මේ කාර්ය වෙනුවෙන් කරපු මැදිහත් වීම ඉතාමත්ම මේ වෙලාවේ මතක් කරනවා සිහිපත් කරනවා. ඒ කාරණා ඉෂ්ට කර ගැනීම සඳහා ලබා දීපු සහයෝගය මේ වෙලාවේ ස්තුතිපූර්වකව සිහිපත් කරනවා. විශේෂයෙන්ම මේ ඉන්ධන තොග ආනයනය කිරීමෙන් පසුව බෙදා හැරීමේ කටයුත්ත කියන එකට තමයි අද අපේ මේ මාධ්‍ය හමුව විශේෂයෙන්ම පවත්වන්නේ. විශේෂයෙන්ම පහුගිය කාලේ අපි විවිධ උත්සාහයන් දැරුවා මේ බෙදා හැරීමේ කටයුතු සිදු කිරීමේදී ඉන්ධන පිරෝම්හල් වලින් එක්තරා ආකාරයක මූල්‍යමය වශයෙන් යම් යම් සීමාවන් යටතේ විවිධ වාහන වර්ගීකරණය අනුව එම වාහන වලට ඉන්ධන ලබා දීමේ කටයුත්ත කරන්න. නමුත් ඒක ප්‍රායෝගිකව ඉතාමත්ම අභියෝගාත්මක කටයුත්තක් බවට පත් වුණා. විශේෂයෙන්ම මේ පිරෝම්හල් අසල සිපෙට්කෝ ආයතනයේ පමණක් නෙවෙයි LIOC ආයතනයේ අපි පිරෝම්හල් සාමාන්‍යයෙන් 1200ක් පමණ සක්‍රිය තිබෙනවා ලංකාව තුල. ඊට අමතරව තවත් ස්ථාන තිබෙනවා විශේෂයෙන්ම පොදු ප්‍රවාහනයට අදාළව CTB ඩිපෝ ඒ වගේම දුම්රිය ඒ වගේම වරාය අධිකාරිය ගුවන් තොටුපළ එවැනි ස්ථානවල පවතින සහ කර්මාන්ත ශාලාවල පවතින ඔවුන්ගේ අවස්ථාවට පවතින පිරෝම්හල් තිබෙනවා. නිසා මේ සියල්ලම පාලනය කිරීම ඉතාමත්ම අභියෝගාත්මක කටයුත්තක් බවට පත් වුණේ විවිධ පුද්ගලයන් ඉන්ධන ඒකරාශී කිරීම එකතු කිරීම ව්‍යාපාරයක් හැටියට ආරම්භ කරපු නිසා අපි මේ අභියෝගයන් වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඒ නිසාම අපි අද දවසේ බලාපොරොත්තු වෙනවා මේ සඳහා වැඩපිළිවෙලක් හඳුන්වා දෙන්න.
අද දවසේ අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ ලියාපදිංචි කටයුතු පමණයි. සියලුම පුරවැසියන්ට තමන්ට වාහනයක් තිබෙන ඒ වාහනේ තිබෙන ලියාපදිංචි අංකය සහ චැසි අංකය අනුව ලියාපදිංචි වෙන්න පුළුවන්. ලියාපදිංචි වීමෙන් පසුව අපි පසුව නිවේදනය කරනවා අමාත්‍යංශයේ වශයෙන් කවදා ඉඳලාද මේක ක්‍රියාත්මක වෙන්නේ සිපෙට්කෝ සහ LIOC කියන පිරෝම්හල් තුල කියන එක. අපි කණ්ඩායම් දෙකම ආයතන දෙකක් වශයෙන් තිබුණාට එකම අරමුණක ඉන්නේ. ඒ නිසා සිපෙට්කෝ එකත් LIOC එකත් කියන දෙකම එකම වැඩපිළිවෙල ක්‍රියාත්මක කිරීමට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා අද දවල් මේ ප්‍රවෘත්ති සාකච්ඡාවෙන් පසුව ඔබට අවස්ථාව ලැබෙනවා මේ තිබෙන ජාතික ඉන්ධන අවසර පත්‍රය. එම නැත්නම් National Fuel Pass කියන එක. තුලින් ඔබට සතියකට ලැබෙන ඉන්ධන සීමාව. අපි අවාසනාවන්ත විදියට අපිට කනගාටු වුණත් කිව යුතුයි. පහුගිය කාලේ අපි ඉන්ධන ආනයනය කිරීමේදී අපේ තියෙන සංඛ්‍යා ලේඛන අනුව බැලුවම 2019 ජනවාරි පෙබරවාරි මාර්තු මාසවල අපි ආනයනය කළ සහ පරිභෝජනය කළ පාවිච්චි කළ ඉන්ධන ප්‍රමාණයන් එක්ක සංසන්දනය කරන විට 2022 වර්ෂයේ ජනවාරි පෙබරවාරි මාර්තු කියන මාස තුනේ අපි සාමාන්‍යයෙන් පේනවා 30% ආසන්න ප්‍රමාණයක වැඩිවීමක් තියෙනවා ඉන්ධන සඳහා තියෙන ඉල්ලුම. එහි කොටසක් අපි විශ්වාස කරනවා විදුලි බල මණ්ඩලයට භාවිතා කරන ඉන්ධන වලට භාවිතා වෙන්න ඇති. නමුත් ඒ ප්‍රමාණය අඩු කරත් ඉන්ධන පරිභෝජනයේ පැත්තෙන් ගත්තම ඉන්ධන භාවිතයේ පැත්තෙන් ගත්තම 2019ට සාපේක්ෂව අඩුම තරමේ 25%ක පමණ ප්‍රමාණයක වැඩිවීමක් තිබෙනවා. ඒ වගේම මෙහි මිල පහුගිය කාලේ බොරතෙල් මිල ඒ වගේම ඛනිජ තෙල් ඉන්ධනවල මිල ලෝකයේ වැඩිවීමත් සමග සහ අපි දීර්ඝ කාලයක් අපි ඇමරිකානු ඩොලර් එක අගය රුපියල් 203ක පමණ ප්‍රමාණයක තිබුණේ. නමුත් 203 කියන ප්‍රමාණය 370 දක්වා එහෙම නැත්නම් සමහර වස්වල 400 දක්වා ඉහළ යාම නිසා අපේ ඉන්ධන අවශ්‍යතාවය විශේෂයෙන්ම මූල්‍ය අවශ්‍යතාවය ඩොලර් මිලියන 200 සිට ඩොලර් මිලියන 560 නැත්නම් 600 දක්වා වර්ධනය වෙලා තිබෙනවා පහුගිය මාස කීපය තුල. නිසා අපි අනිවාර්යයෙන්ම ඉදිරි මාස කීපය තුල ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ඒ වගේම අනෙකුත් සංවර්ධන ආයතන ඒ වගේම මිත්‍රශීලී රටවල් එක්ක ගනුදෙනු කරමින් අපේ රටේ ආර්ථික තත්ත්වය නැවත වතාවක් යථා තත්ත්වයට පත් කර ගැනීමේ කටයුත්ත සිදු කරන තුරු අපිට කනගාටුවෙන්වත් කිය යුතුයි අපිට භාවිතා කරන ඉන්ධන ප්‍රමාණය යම් යම් සීමාවන් වලට යටත් කිරීමට සිදු වෙනවා. ඒ සීමාවන් වලට යටත් කිරීමේදී අපි බලාපොරොත්තු වෙන්නේ පොදු ප්‍රවාහනය. පොදු ප්‍රවාහනය කියලා කියන්නේ මේ රටේ මාර්ග පද්ධතිය භාවිතා කරන බස් රථ සහ දුම්රිය මාර්ග. බස් රථ සහ දුම්රිය කියන දේ සඳහා අපි අනිවාර්යයෙන්ම සීමාවකින් තොරව ඒ කියන්නේ යම් සීමාවන් පනවන්නේ නැතුව ඒ අවශ්‍යතාවය සම්පූර්ණ කිරීම සඳහා බස් රථ සහ දුම්රිය සඳහා අවශ්‍ය සම්පූර්ණ ඉන්ධන ප්‍රමාණයන් ලබා දෙන්න අපි කටයුතු කරන්න බලාපොරොත්තු වෙනවා. නමුත් පෞද්ගලිකව භාවිතා කරන අනිකුත් සියලුම රථ වාහන බයිසිකලේ වෙන්න පුළුවන්, කාර් එකක් වෙන්න පුළුවන්, ත්‍රිරෝද රථයක් වෙන්න පුළුවන්, ලොරියක් වෙන්න පුළුවන්, වෙනකුත් අනිකුත් වාහන වෙන්න පුළුවන්. මේ සියල්ලටම යම් යම් සීමාවන් පැනවීමට අපි තීරණය කළ තිබෙනවා. ඒ පනවන සීමාවන් පිළිබඳව තීරණය අපි එළමෙන දින කීපෙදී අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා ලියාපදිංචියෙන් පසුව. එනිසා අද දවසේ අපි ආරාධනා කරනවා සියලු දෙනාට මාධ්‍යෙන් මේ පණිවිඩය ගෙනියන්න. අද ඉඳලා අපි මේ මාධ්‍ය හමුවෙන් පසුව විශේෂයෙන්ම ජාතික ඉන්ධන අවසර පත එම නැත්නම් National Fuel Pass එක කියන එක ලියාපදිංචි සීම සඳහා ඒ අවසරය ලැබෙනවා. ඒ අනුව fuelpass.gov.lk fuelpass.gov.lk කියන වෙබ්සයිට් එකට එම නැත්නම් වෙබ් අඩවියට පිවිසිලා ඕනෑම පුරවැසියෙක්ට තමන්ගේ ජාතික හැඳුනුම්පත් අංකය හෝ තමන්ගේ තිබෙන ගුවන් ගමන් බලපත්‍ර අංකය ඒ දෙකම නැත්නම් තමන්ගේ තියෙන ව්‍යාපාර ලියාපදිංචි අංකය මේ තුන යටතේ තමන්ට ලියාපදිංචි වෙන්න පුළුවන්. ඒ ලියාපදිංචි වීමේදී තමන්ගේ විස්තර ගණනාවක් ඉල්ලනවා. විශේෂයෙන්ම තමන්ගේ ලියාපදිංචි තමන්ගේ නම සහ ලිපිනය පිළිබඳව තොරතුරු, දුරකථන අංක පිළිබඳව තොරතුරු, ඒ වගේම
Taman භාවිතා කරන වාහනය පිළිබඳව. මෙහිදී එකක් වෙන්නේ මේ ලියාපදිංචි කිරීමේ වෙබ් අඩවියට පිවිසීමදී මම විශේෂ ඉල්ලීමක් කරනවා. අද දවසේ මේ රටේ ඉන්න සියලුම පුරවැසියන් මේකට පිවිසලා ලියාපදිංචි වෙන්න හැදුවොත් එහෙම සමහරට අර්බුදයක් ගොඩ නැගෙයි. ඒ නිසා අපි ඉල්ලීමක් කරනවා මේක දින 3-4ක් යනකම් ඒ අනුව මේක පාවිච්චි කරන්න. ඉදිරි දින කීපෙම ඔබට අවස්ථාව තියෙනවා මේ වෙබ් අඩවියට පිවිසලා අද මේ මොහොතේ පිවිසෙන්න නොහැකි වුණොත් යම් ධාරිතාව පිළිබඳව ගැටලුවක් ආවොත් එහෙම අපි ඒ පිළිබඳවත් අපි විමර්ශනය කරනවා. නමුත් අපි ඉල්ලීමක් කරනවා ඉදිරි දින කීපය ඇතුලේ Tamanට පහසු වෙලාවක මේ වෙබ් අඩවියට පිවිසලා ඒ තමන්ගේ තොරතුරු ලබා දීලා තමන්ගේ වාහනේ ලියාපදිංචි කරගෙන ඒ අනුව තමන්ගේ QR කෝඩ් එක ලබා ගන්න කියලා. ඒ QR කෝඩ් එක තමයි තමන්ගේ මීළඟ ඉන්ධන ලබා ගැනීමේදී අපි මේ දිනය නම් කරාට පසුව තමන්ට ලැබෙන ඉන්ධන ප්‍රමාණය සහතික කරන ලද සතියකට ලැබෙන ඉන්ධන ප්‍රමාණය. ඒක අපි තීරණය කරාට පසුව ඔබට මේ QR කෝඩ් එක තමයි ඔබේ බලපත්‍රයේ බවට පත් වෙන්නේ, අවසර පත්‍රයේ බවට පත් වෙන්නේ, එහෙම නැත්නම් පාස් එක බවට පත් වෙන්නේ ඔබට ඉන්ධන පිරෝම්හල් වලින් ඉන්ධන ලබා ගන්න. ඒතර ඒක අපි වීඩියෝ කීපයක් තියෙනවා සිංහලෙන්, දමිළ භාෂාවෙන් සහ ඉංග්‍රීසියෙන්. ඒක ඉතාමත්ම කඩිනමින් කරගන්න පුළුවන් එකක්. Tamanට දුරකථනයක් නැත්නම් ස්මාර්ට්ෆෝන් එකක් නැත්නම් Tamanට පරිගණකයක් නැත්නම් ළඟම ඉන්න පුද්ගලයෙක්ගේ හෝ පරිගණකේ භාවිතා කරලා ළඟම තියෙන ස්මාර්ට් ෆෝන් එකක් තිබෙන පුද්ගලයෙක්ගේ දුරකථනය භාවිතා කරලා ඒ ලියාපදිංචි කිරීමේ කටයුතු කරන්න පුළුවන්. ඒ නිසා අපි සියලු දෙනාගෙන් ඉල්ලීමක් කරනවා ඉදිරි දින කීපය ඇතුලේ ඔබ තමුන්නාන්සලා සියලුම තමුන්නාන්සලාගේ තියෙන ඒ වාහන පිළිබඳව ලියාපදිංචි සිදු කරන්න කියලා. එහිදී එක දෙයක් තියෙනවා. එක හැඳුනුම්පත් අංකයකට, එක ගුවන් ගමන් බලපත්‍ර අංකයකට හෝ එක ව්‍යාපාර අංකයකට ලියාපදිංචි කළ හැක්කේ එක වාහනයක් පමණයි. දැන් උදාහරණයක් ඇරෙට Tamanට වාහන දෙකක් හෝ තුනක් තිබෙනවා නම් ඒකට ඔබගේ පවුලේ ඉන්න වෙනත් පුද්ගලයෙක්ගේ ගුවන් ගමන් බලපත්‍ර අංකය හෝ හැඳුනුම්පත් අංකය යටතේ ලියාපදිංචි වෙන්න පුළුවන්. නමුත් ඒ ලැබෙන QR කෝඩ් එක ලැබෙන්නේ වාහනේ අංකයත් එක්ක සැසඳෙන QR කෝඩ් එකක් හැටියට. එතකොට කවුරු හරි උත්සාහ කරනවා නම් QR කෝඩ් එකක් අරගෙන වාහන 10ක් විතර ලියාපදිංචි කරලා එකම වාහනේට ඒ තියෙන කෝටා 10ම ගන්න ඒක කරන්න පුළුවන් වෙන්නේ නැහැ. අපි උපදෙස් දීලා තියෙනවා මේ වන විට අපි පිරෝම්හල් වල හිමිකරුවන්, ශ්‍රී ලංකා පොලිසිය, හමුදාවල ඉන්න නිලධාරීන්, ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාල, දිස්ත්‍රික් ලේකම් කාර්යාල ඉදිරි දින 3 ඇතුළත අපි බලාපොරොත්තු වෙන ඔවුන්ට අවශ්‍ය පුහුණුව ලබා දෙන දැනුවත් කිරීම කරන්න. ඒ අනුව විශේෂයෙන්ම පිරෝම්හල් වල ඉන්ධන බෙදා හරින ඒ නිලධාරීන්ට ඒ පුහුණුව ලබා දෙන්න විශේෂයෙන්ම ඒ QR කෝඩ් එකට ආවේනික වෙච්ච තියෙන ඒ වාහනේ ලියාපදිංචි අංකයේ පමණයි, ඒ වාහන අංකයට පමණයි ඒ ඉන්ධන ලබා දීමේ කටයුත්ත කළ හැක්කේ. නිසා අපි විශ්වාස කරනවා සමහරලාට මේකේ ආරම්භක මොහොතේ යම් තව ගැටලු වෙයි, තව පැන නගින ප්‍රශ්න එයි. අපි ඉදිරියේදී ඒ පැන නගින ප්‍රශ්න වලට අවශ්‍යතාවය අනුව වෙනස් වීම කරන්න අපි බලාපොරොත්තු වෙනවා. දැනට අපි මේ අනුව මේකේ කැටගරි 6ක් තියෙනවා. එහෙම නැත්නම් කාණ්ඩ 6ක් වෙන් කරලා තියෙනවා. මේ කාණ්ඩ 6 වෙන් කරලා තියෙන්නේ විශේෂයෙන්ම අපේ මෝටර් රථ වාහන දෙපාර්තමේන්තුවේ දැනට ලියාපදිංචි කරලා තියෙන වාහන කාණ්ඩ අනුව. ඒ අනුව මෝටර් බයිසිකල්, කාර් රථ, ත්‍රිරෝද රථ, වෑන්, ලොරි සහ බස් කියන එක. එතන මේ කාර් කියන කැටගරි එකේ තමයි කාණ්ඩෙම තමයි ජිප් රථ සහ පිකප් රථ. එහෙම නැත්නම් කැබ් රථත් ඇතුළත් වෙලා තියෙන්නේ දැනටත් මෝටර් රථ වාහන දෙපාර්තමේන්තුවේ ලියාපදිංචි තුල. ඒකෙදී විශේෂයෙන්ම පළවෙනි ලියාපදිංචි කටයුතු කරාට පස්සේ විශේෂයෙන්ම ඉල්ලීමක් කරනවා ඔබේ වාහන ලියාපදිංචි, ඔබේ වාහනේ අංකය එකතු කරන්න කියලා. ඒ වාහන අංකය එකතු කිරීමේදී විශේෂයෙන්ම චැසි අංකයත් ඉල්ලීමක් කරනවා. ඒ නිසා ඒ වාහන බලපත්‍රයේ තියෙන ඔබේ චැසි අංකයත් ඒකට ඉදිරිපත් කළ යුතුයි. ඒ දෙක අපේ මෝටර් රථ වාහන දෙපාර්තමේන්තුවේ ලියාපදිංචියත් එක්ක ගැලපෙනවා නම් පමණයි ඔබට QR කෝඩ් එකත් නිකුත් වීම සිදු වෙන්නේ. ඒ නිසා අපි මේක සම්බන්ධ කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ සඳහා ICTA ආයතනය, තාක්ෂණ අමාත්‍යාංශයේ ලේකම්තුමා, වර්තමානයේ ICT ආයතනයේ සභාපතිතුමා ඇතුළු කණ්ඩායමක්, ඒ වගේම පෞද්ගලිකව මේ සඳහා උදව් උපකාර කරපු ආයතන ගණනාවක් ඉන්නවා. ඔවුන් මේක නොමිලේ කටයුත්තක් හැටියට තමයි මේක රටේ ජනතාවගේ අවශ්‍යතාවය තේරුම් අරගෙන ලංකා කණිතෙල් නීතිගත සංස්ථාව, LIOC ආයතනය කියන ආයතන සියල්ලම සම්බන්ධ කරගෙන මේ කටයුත්ත කරලා තියෙන්නේ. ඒ නිසා එක
හැඳුනුම් පතකට එක වාහනයක් ඒ වාහනේ අනිවාර්යයෙන්ම ලියාපදිංචි අංකය තිබිය යුතුයි. ලියාපදිංචි අංකය පමණක් නෙවෙයි චැසි අංකයත් තිබිය යුතුයි. ඒක ලියාපදිංචි කරන්න. ඒ අනුව අපි ඉදිරියේදී දක්වන දවසකදී ඔබට අපි කියනකට එවැනි පුද්ගලයන්ට පමණයි මේ පෙරෝම්හල් වලින් ඉන්ධන ලබා ගැනීම කටයුතු කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තව ඉල්ලීමක් කරනවා. දැන් අද ඩීසල් නෞකාවක් මේ රටට ලැබුණා කියන පණිවිඩය ලැබුණත් සමග අපි ඉල්ලීමක් කරනවා විශේෂයෙන්ම සිපෙට්කෝ පෙරෝම්හල් අසල දැන් පෙළ ගැහෙන්න එපා. මොකද අපි බෙදා හැරීමේ කටයුත්ත අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ පෙට්‍රල් ඩීසල් දෙකම ගොඩබෑමේ කටයුතු අවසන් කරලා මේ කියන ක්‍රමවේදයට අනුගත වුණාට පසුව. ඒ නිසා අපි අද ඉඳලා කවුරු හරි හිතනවා නම් පෙරෝම්හල අසල මම පොලිමේ ඉන්නවා සිපෙට්කෝ පොලිමේ අද ඉන්නවා කියනක ඒක වළංගු වෙන්නේ නැහැ. අපි භාවිතා කරන්න බලාපොරොත්තු වෙන මේ QR කෝඩ් එක හරහා පමණයි අපි ඉදිරියේදී මේ කටයුත්ත කරන්න බලාපොරොත්තු වෙන්නේ. නිසා අපි කරුණාවෙන් ඉල්ලනවා, ගෞරවයෙන් ඉල්ලනවා, මාධ්‍ය වේදින ඔබෙනුත් ඉල්ලනවා මේ පිළිබඳව දැනුවත් කරන්න. අද ඉඳලා මේ පෙරෝම්හල වල පෙළ ගැසෙන්න යන්න එපා. LIOC සමාගමේ දැනට පවත්වාගෙන යන ක්‍රමවේදය ඉදිරියටත් කරගෙන යනවා. ඉදිරි දින කීපේ මේ කටයුත්ත සක්‍රියව ක්‍රියාත්මක වෙන තුරු. ඒ නිසා මේක තමයි බලාපොරොත්තු වෙන්නේ. මීට අමතරව මේ ක්‍රමය ක්‍රියාත්මක වීමේදී අපි බලාපොරොත්තු වෙන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම Tamanට කාර් එකක් හිමි වෙලා තියෙනවා නම් ඒ කාර් එකට හිමි සතියට තියෙන ඉන්ධන ප්‍රමාණය නිශ්චිත වශයෙන් අපි හිතනවා නම් උදාහරණයක් ඇටියට ලීටර 10ක් හෝ ලීටර 5ක් නම් හිමි වෙලා තියෙන්නේ ඒ ලීටර 5 හෝ 10 ඒ සතිය ඇතුළත තුල ලබාගත යුතුයි. සතිය ඇතුළත ලබාගත්තේ නැත්නම් ඒක ඊළඟ සතියට යන්නෙත් නැහැ. ඒක අපි සතිපතා වෙනස් වෙන තත්ත්වයටපත් කරනවා. රටේ තිබෙන ඉන්ධන සංචිත අනුව තියෙන කෝටා එකත් අපිට වෙනස් කරන්න වෙනවා සමහර අවස්ථාවන් වලදී. ඒ අවශ්‍යතාවය අනුව ඒ වගේම තමයි අපි මේ ඉන්ධන ලබා ගැනීම සඳහා මේ ක්‍රමයක් එක්කම අපි ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා තමන්ගේ වාහනේ ලියාපදිංචි අංකයේ අවසාන අංකය භාවිතා කරලා නිශ්චිත වශයෙන් දවස් 2ක් අනිවාර්යයෙන්ම ලබා දීම සඳහා ඒ වාහනය සඳහා ඉන්ධන ලබා ගැනීම සඳහා. ඒ නිසා අනිවාර්යයෙන්ම සඳුදා සහ බ්‍රහස්පතින්දා කියන දින 2 0.12 වශයෙන් අවසන් වෙන අංකවලටත් 3 හෝ 4 හෝ 5න් අවසන් වෙන අංක සඳහා අඟහරුවාදා සහ සිකුරාදාත් 6න් 7න් 8න් හෝ 9න් අවසන් වෙන අංක සඳහා බදාදා සෙනසුරාදා ඉරිදා කියන දවස් 3 වෙන් කරන් තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒතර මේ දෙකම මේක අද ඉඳලා ක්‍රියාත්මක වෙන එකක් නෙවෙයි. අපි ඉදිරියේදී නිශ්චිත වශයෙන් ඉන්ධන ප්‍රමාණය කුමක්ද කියලා තීරණය කරාට පස්සේ මේ ලියාපදිංචි කරාට පස්සේ QR කෝඩ් එක සහ මේ දින කියන දෙකම අදාළ වෙනවා මේ ඉන්ධන ලබා ගැනීමේ කටයුතු කරන්න. ඒකද බලාපොරොත්තු වෙන්නේ දැනට ඉන්ධන පෝලිම් වල තියෙන 3න් 2ක ප්‍රමාණය මේ ඉන්ධන පෝලිම ඉවත් කරලා අනිවාර්යයෙන්ම Tamanට සතියේ දින 2ක් ඉන්ධන ලබා ගැනීම සඳහා ඒ නිශ්චිත අවස්ථාව ලබා දීම. ඒ නිසා අද දවස් වෙනිට අපි දකිනවා සමහරලාට දින 4ක් 5ක් පෝලිමේ ඉන්න පිරිසක් ඉන්නවා. ඒ නිසාම තමයි අපි යෝජනා කරේ ටික කාලයකට අපිට අඩුම තරමේ තව ඉදිරි මාස 6 සඳහා අපිට මූල්‍ය තත්ත්වය නිවැරදි වෙන තුරු මූල්‍ය තත්ත්වයේ කළමනාවරණය තුරු අපිට ඩොලර් මිලියන 600ක් වැය කරන්න බෑ ඉන්ධන සඳහා හැම මාසෙකම. මහ බැංකුවේ අධිපතිතුමත් ඊයේ පෙරේද දවස් දෙකෙන් මේ පිළිබඳව සඳහන් කරා. අපිට උපරිම වශයෙන් අපිට වැය කරන්න පුළුවන් වෙන්නේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඩොලර් මිලියන 150ක 200ක ප්‍රමාණයක් පමණයි. ඒ නිසා අපේ පරිභෝජනය අපි අවම කරගත යුතුයි. ඒ අනුව පොදු ප්‍රවාහනයට සහ අනිකුත් විශේෂ අත්‍යවශ්‍ය සේවා විශේෂයෙන්ම ආහාර ප්‍රවාහනය කරන අනිකුත් ප්‍රවාහනය කරන අපි වෙනම වැඩපිළිවෙලක් සකස් කරනවා. ඊට අමතරව විශේෂයෙන්ම කෘෂිකාර්මික දීවර වැවිලි කර්මාන්ත අනිකුත් කර්මාන්ත වලට ඒ දිස්ත්‍රික් ලේකම් කාර්යාල හරහා ආවේනික වෙච්ච වෙනම පිරෝම්හල් යෝජනා කරලා තියෙනවා. ඒක ක්‍රියාත්මක කරන්න ඉදිරියේ ඒක අපි ඉදිරියේදී දැනුවත් කරනවා ඒක කොහොමද සිදු වෙන්නේ කියලා. ඒ අනුව අද දවසේ අපි බලාපොරොත්තු වෙන්නේ මේ කාරණා අනුව මේ නව ක්‍රමය හඳුන්වා දෙන්න. ක්‍රමය හඳුන්වා දීමේදී අභියෝග තියෙයි. 100% එක නිවැරදි ක්‍රමයක් බවට පත් වෙන එකක් නැහැ. සමහරලාට Taman බලාපොරොත්තු වෙන ඉන්ධන සීමාවන් Tamanට නොලැබෙන්න පුළුවන් වෙන්න පුළුවන්. නමුත් අපි මේ සීමාවන් ඇතුලේ සියලු පුරවැසියන්ට ඒ අයිතිය ලබා ගැනීම සඳහා ඉඩ ප්‍රස්තාව ලබා දීම වෙනුවෙන් තමයි අද අපි මේ වෙබ් අඩවිය තුලින් ලියාපදිංචිය කිරීමට අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ සඳහා විශේෂයෙන් මම ස්තුතිවන්ත වෙනවා ICTA ආයතනයේ සභාපතිතුමාට, ජයන්ත සිල්වා සභාපතිතුමා, ඒ වගේම එහි සියලුම නිලධාරීන්ට, ඒ වගේම මට එම ආයතන කිව්වේ ඔවුන්ගේ නම් සඳහන් කරන්න එපා කියලා. ඒ පෞද්ගලික ආයතන ගණනාවක් මේ සඳහා ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා ඔවුන්ගේ සහයෝගය ලබා දීලා තියෙනවා, තාක්ෂණික සහාය. ඒ ආයතනවල සියලුම හිමිකරුවන්ට,
ඒ ආයතනවල සියලුම නිලධාරීන්ට අපි ස්තුතිය පළ කරනවා. ඒ වගේම LIOC සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂකතුමා ඉන්නවා. පහුගිය කාලේ සිපෙට්කෝ ආයතනයේ තුලින් ඒ බෙදා හැරීමේ කටයුතු සිදු කරන්න බැරි වෙන අවස්ථාවේ එතුමන්ලගේ පිරෝම්හල් වලින් ඒ විශාල සේවයක් කරා. අපි බලාපොරොත්තු වෙන ඉදිරියට ඒ සේවය තවත් පුළුල් වෙලා මේ රට තුල ක්‍රියාත්මක කිරීමට ඒ අවස්ථාව ලැබෙනවා කියන එක. නිසා LIOC සමාගමට ඒ වගේම කණිතෙල් සංස්ථා සභාපතිතුමා ඇතුළු නිලධාරීන්ටත් ඒ වගේම ශ්‍රී ලංකා පොලිසිය යුද හමුදාව ඇතුළු සියලුම හමුදාවල ගුවන් හමුදාව නාවික හමුදාව මේ වෙනුවෙන් අපිට ශක්තිය ලබා දීපු දිස්ත්‍රික් ලේකම් කාර්යාලය ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඇතුළු සියලුම රාජ්‍ය නිලධාරී යාන්ත්‍රණයටත් අපි ස්තුතිය පළ කරනවා. ඒ වගේම මාධ්‍ය ආයතන හැටියට ඔබට පහුගිය කාලේ මේ අඩුපාඩු පෙන්වා දෙමින් විශේෂයෙන්ම මේ සඳහා විවිධ යෝජනා ඉදිරිපත් කරමින් අපිට ඒ සඳහා අවශ්‍ය සහයෝගය ලබා දීම වෙනුවෙන් සියලු දෙනාටම ස්තුතිය පළ කරනවා. අද දවසේ මේ සාකච්ඡාවෙන් පසුව සියලුම දෙනාට නැවත වතාවක් මේ fuelpass.gov.lk fuelpass.gov.lk කියන වෙබ් අඩවියට පිවිසිලා ඔබේ ලියාපදිංචිය කරන්න පුළුවන්. එහි සිංහලෙන් දමිළ සහ ඉංග්‍රීසි භාෂාවෙන් කියන තුනෙන්ම කෙටි වීඩියෝ පට 3ක් අපි නිකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ සිදු ලියාපදිංචි කටයුතු සිදු කිරීමේ අපහසුතාවය තියෙන පුද්ගලට ඉන්නවා නම් ස්මාර්ට්ෆෝන් එකක් නැති පුද්ගලයෙක්ට ඒකේ print out එකක් එහෙම නැත්නම් මේ QR කෝඩ් එකේ Taman ළඟ තබාගත හැකි ආකාරයේ ඒ ලබා ගැනීම සඳහාත් ඒ සඳහා උපදෙස් පත්‍රිකාවක් ඒක ඉදිරිපත් කරලා තියෙනවා කියන එකත් මේ වෙලාවේ මතක් කරනවා. ඒ නිසා මේ සඳහා අපිට සහයෝගය ලබා දෙන්න කියන ඉල්ලීම නැවත වතාවක් කරනවා. ස්තුතියි විදුලි බල හා බල ශක්තිය අමාත්‍ය කංචන විජේසේකර මැතිතුමන්ට. ඊටාම පැහැදිලි අපිට මොන වගේ ක්‍රියාදාමයක්ද පවතින තත්වය निराකරණය කරගන්නට රජය මගින් ගෙන තිබෙන්නේ කියන කාරණාව. ඔව් හැමතෙම අපි විනාඩි 2කින් ඉංග්‍රීසි භාෂාවෙනුත් මේ පිළිබඳව යම් දැනුවත් කිරීම වැදගත් කියලා මම විශ්වාස කරනවා. Today we are introducing a national fuel pass for the use of domestic vehicles. We thought of introducing this mechanism so that it will give a guaranteed weekly quota for every individual who owns a vehicle. The last few months we have encountered so many obstacles in procuring the fuel requirements and also distribution. And there have been so many various ideas that have been floated to us, some of the proposals given to us, and we have worked with the Ministry of Power and Energy. ICTA has given us a platform now. They have taken this initiative, and with the support of CPC, LIOC, and other technical partners who did not want to mention their names, who had been very supportive, they had contributed their support, their technical assistance in developing this platform so that from today onwards, every individual in Sri Lanka who owns a vehicle can register their vehicles on the website fuelpass.gov.lk, fuelpass.gov.lk, which will be available for you in the next few days to register. And I'm going to request you not to start registering immediately, everyone immediately today itself. You can register yourselves in the next few days. Take some time and do the registration work. You have to enter your ID number, national ID number. If you don't have a national ID number, you can use your passport number. If you don't have a national ID or a passport, you can use a business registration number that has been allocated to you. With that, you can register up to one vehicle. Only one ID card, one passport number, or one business registration will allow you to register one vehicle as your vehicle that you'll be using. And there are different categories that have been given in that, which we have taken from the Department of Motor Traffic. They have 6 categories: motorbikes, cars, 3-wheelers, vans, lorries, and buses. Jeeps, SUVs, and double cabs fall into the category of cars, just like how it is categorized in the Department of Motor Traffic. And once you do the registration process, you will have to enter your number plate, the registered vehicle number, and also the chassis number. That is
then that is verified by the Department of Motor Traffic. After it is verified, you will receive a QR code, which can be printed or which can be kept as a screenshot on your smartphone. Or if you don't have a smartphone, you can log into a website, get a printout, and keep the QR code with you. This will be the only pass that we will allow for people to purchase fuel, not just from CPC, CPETCO fuel stations, but LIOC as well. But we will announce a day that it will commence from. Today onwards, you will have the opportunity to register. But once the registration is done, it will take us about 3 or 4 days for us to determine what the quota is going to be. So each vehicle category will be given a guaranteed weekly quota. That weekly quota will not be, they will not be able to carry that for the next week. So it will be a weekly guaranteed quota. And also the number plate, the last digit of the number plate will also come into effect with the fuel pass, both at the same time. So every individual who has a registered number plate ending with 0, 1 or 2 will have Monday and Thursday to purchase fuel from LIOC and CPC. Numbers ending with 3, 4 or 5 will have Tuesday and Friday. Numbers ending with 6, 7, 8 or 9 will have Wednesday, Saturday and Sunday. But both these will come into effect only after the registration is completed and once the ministry announces the date for it to be implemented. So right now, currently, CPC does not distribute any fuel into the distribution fuel stations. LIOC has continuously distributed fuel. For now, LIOC will they use the same mechanism that they have been using in the past. But once the mechanism comes into place, the registration comes into place, once the date is announced, LIOC, CPC, both will follow only the QR mechanism to issue fuel. So there will be some challenges. This is not going to be a 100% perfect model to be used, but unfortunately, we have to curtail the use of fuel. 2019, the amount of fuel that we required, the fuel that was imported into the country in the months of January, February, and March in 2019, compared to that in 2022, our consumption or our imports have gone up for about maybe close to about 30-35%. That includes power generation as well, but without power generation, we assume it's about 25% increase from 2019. So with the increase in the dollar from 203 to 370 to 400 rupees, and right now at 367, and global prices going up in the market, it has been an impossible task for us to find the necessary funds, the 600 million that is needed for monthly fuel purchases. And this does not include the LIOC purchases. LIOC also purchases close to about $150 million worth of fuel monthly. And what we propose to do in the next 6 months until we go into a proper program with the IMF and other development agencies and other friendly nations supporting us to come out of this economic crisis, we have to unfortunately curtail the use of fuel. It will be limited, but whatever limitations that we are going to impose, it will not be imposed on public transport. Public transport, buses, trains will be given adequate fuel on a day-to-day basis, and also other industries, the agriculture industry, fisheries industry, the plantation industry, other industries, the ports, aviation, those sort of industries and essential services will be given adequate fuel through their consumer points and identified fuel distribution locations that the ministry had identified earlier. And with the support of the police, the armed forces, the fuel station owners, the pumpers, and also the district secretariats, divisional secretariats, all the government stakeholders, ICTA, all the other development agencies that have supported us, LIOC, CPC, we hope to implement this as soon as possible. But initially, it will take a few days for us to do the registration process. Once the registration process is completed, we hope to implement this. With the arrival of the diesel consignment after a 3-week break to CPC, we hope to distribute diesel and petrol into the market with this system in place. So we request the public not to line up outside CPETCO or CPC outlets since the diesel consignments have arrived
early this morning, and we are hoping that we will have one more diesel consignment arriving during the day today, and another diesel consignment and 2 petrol consignments to arrive in the country before the 23rd of July. So with that, we hope to streamline the distribution for CPC and LIOC fuel stations, but we request the public not to line up, not to queue up outside CPC fuel stations until we announce the date of implementation for this program to take place. ස්තුතිය අමාත්‍යතුමනි අමාත්‍යතුමන් සඳහන් කළා වගේම ඇත්තටම කොහොමද මේ ලියාපදිංචි වීම සිදුවන්නේ කියන කාරණාව පිළිබඳව තව දුරටත් ඔබට පැහැදිලි කර දෙන්නට අපි වීඩියෝ පට දෙකක් සූදානම් කර තිබෙනවා. අපි එන්න ආරම්භමු. All you want to know on how to use the National Fuel Pass. It's easy and efficient. Let's get started. As a first-time user, visit the Fuel Quota Management portal available on fuelpass.gov.lk. Click Register. Now enter your NIC number and the mobile number. You can also use your passport number or the business registration number if you are unable to provide your NIC. Once you provide your mobile number, you will receive an OTP to the given mobile number for verification purposes. Now, enter the OTP number and click Verify. Then, add your first name, last name, as well as your address. Click Next to continue. And now, provide your vehicle details by adding your vehicle number, vehicle type, chassis number, and also fuel type. Once you're done, don't forget to provide your consent to the terms and conditions by ticking this box. To continue, press the register button and your QR code will be displayed on the screen. As your registration is now successful, your eligible fuel quota and the remaining balance will also be visible here along with the date of quota expiry. It is important to know that the QR displayed here is uniquely assigned to your vehicle, and you should present this QR to the fuel station when obtaining the service. Therefore, click Download QR to have it as an image file. If you're a smartphone user, you can take a screenshot of the original QR and present it at the fuel station. If you're a non-smartphone user, you may take a printout and present it to the fuel station. If you have visited the web portal through a PC and wish to get the QR directly to your mobile, click the Send QR to my mobile option. Don't forget to check your fuel quota balance, type fuel space BAL space your vehicle number and send it to 0766 22 0000. If you wish to obtain your QR at any time, you can simply visit fuelpass.gov.lk and log in with your mobile number, or send a SMS by typing fuel space QR space your vehicle number and send it to 0766 22 0000. Fuel Pass ඉන්ධන ලබාදීම කළමනාකරන ජාතික වැඩසටහන සම්බන්ධයෙන් ඔබ විසින් දැනගත යුතු සියලු විස්තර. එය ඉතා පහසුයි, කාර්යක්ෂමයි. මෙම සේවාව ප්‍රථම වරට භාවිතා කරන කෙනෙකු වශයෙන් fuelpass.gov.lk ඔස්සේ ඉන්ධන කෝටා කළමනාකරන වෙබ් අඩවියට පිවිසෙන්න. ලියාපදිංචි වීම සඳහා මෙම බොත්තම ක්ලික් කරන්න. දැන් ඔබේ ජාතික හැඳුනුම්පත් සහ මොබයිල් අංකය ඇතුළත් කරන්න. ජාතික හැඳුනුම්පත් අංකය ලබාදීමට අපහසු නම් ඔබේ විදේශ ගමන් බලපත්‍ර අංකය හෝ ව්‍යාපාර ලියාපදිංචි අංකය ඇතුළත් කරන්න. ඔබේ මොබයිල් අංකය ලබා දෙන අවස්ථාවේදී එම මොබයිල් අංකය වෙත OTP අංකය ලබා ගැනීමට OTP අංකය එවන්න වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. දැන් ඔබේ මොබයිල් එකට ලැබුණු OTP එක ඇතුළත් කර තහවුරු කරන්න. දැන් ඔබේ මුල් නම, වාසගම සහ ලිපිනය ඇතුළත් කරන්න.
ඉදිරියට යාමට මීළඟ වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. මීළඟට ඔබේ වාහන අංකය, වාහනයේ වර්ගය, චැසි අංකය, ඉන්ධන වර්ගය යනාදී වශයෙන් ඔබේ වාහනයට අදාළ විස්තර ලබා දෙන්න. අදාළ කාර්ය සම්පූර්ණ වූ පසුව මෙම බොක්ස් එක ටික් කිරීමෙන් නියම හා කොන්දේසිවලට ඔබේ එකඟත්වය ලබා දෙන්න. ඉදිරියට යාමට ලියාපදිංචි වන්න වශයෙන් සඳහන් මේ බොත්තම ක්ලික් කරන්න. එවිට ඔබේ QR කේතය තිරය මත දිස්වනු ඇත. මෙම සේවාව සඳහා ඔබේ ලියාපදිංචිය සාර්ථක බැවින් සතියක් සඳහා ඔබට හිමි ඉන්ධන කෝටාව ඉතිරි ශේෂය සහ කෝටාව කල් ඉකුත්වන දිනය මෙහි දිස්වනු ඇත. මෙහි දිස්වන QR කේතය ඔබේ වාහනයේ අංකය වෙනුවෙන්ම වෙන් කර තිබෙන අතර සේවාව ලබාගන්නා අවස්ථාවේදී ඔබ විසින් මෙය ඉන්ධන පිරවුම් හල වෙත ඉදිරිපත් කළ යුතු බව විශේෂයෙන් මතක තබා ගන්න. එබැවින් මෙම QR කේතය ඉමේජ් ෆයිල් එකක් ලෙස තබා ගැනීමට QR එක ඩවුන්ලෝඩ් කරන්න වශයෙන් සඳහන් මෙම බොත්තම ක්ලික් කරන්න. ඔබ ස්මාර්ට් ජංගම දුරකථනයක් භාවිතා කරන කෙනෙක් නම් QR එකෙහි ස්ක්‍රීන් ෂොට් එකක් ලබාගෙන එය ඉන්ධන පිරවුම් හලේදී ඉදිරිපත් කරන්න. ඔබ භාවිත කරන්නේ ස්මාර්ට් ජංගම දුරකථනයක් නොවේ නම් අදාළ QR කේතයෙහි පිටපතක් ලබාගෙන ඉන්ධන පිරවුම් හලේදී ඉදිරිපත් කරන්න. පරිගණකයක් හරහා ඔබ වෙබ් අඩවිය වෙත පිවිස ඇත්නම් සහ ඔබේ ජංගම දුරකථනයට ඍජුවම QR එක ලබා ගැනීමට අවශ්‍ය නම් QR එක මොබයිල් එකට එවන්න වශයෙන් සඳහන් මෙම බොත්තම ක්ලික් කරන්න. නැෂනල් ෆුවල් පාස් යටතේ සේවාව භාවිත කිරීම සඳහා දැන් ඔබ සූදානම්. ඔබගේ ඉන්ධන කෝටා ශේෂය බලා ගැනීමට ෆුවල් හිස්තැනක් BAL හිස්තැනක් වාහන අංකය ටයිප් කර 0766-22.02.2ට SMS කරන්න. ඕනෑම වෙලාවක ඔබේ QR එක ලබා ගැනීමට අවශ්‍ය නම් fuelpass.gov.lk වෙත පිවිස ඔබේ ජංගම දුරකථන අංකය භාවිතයෙන් ඇතුල්වන්න. එසේත් නැත්නම් ෆුවල් හිස්තැනක් QR හිස්තැනක් වාහන අංකය ලෙස ටයිප් කර 0766-22.02.2ට SMS එකක් එවන්න. පැහැදිලි ඔබට කොහොමද ඔබේ වාහනය ඔබේ ඉන්ධන You're watching the Life